welcome to another video from Lucky Vlog SL. ඔන්න අද යනවා පොඩියකට මගේ හිතේ තිබ්බ ලොකු දෙයක් අද පොඩියට එක ඉෂ්ට වෙන්න යන්නේ. ඔයගොල්ලෝ දන්නවා මං කලින් වීඩියෝ එකේදී කිව්වා මේ ලැප් එකේ පොඩි කේස් එකක් ඇවිල්ලා තියෙනවා. ඒ ඉන්න මාකර් PC build එකට යන්න ඕනේ කියලා. මං අද PC build එකට මේ යන ගමන් ඉන්නේ. මේක තව දෙයක් කියන්න තියෙනවා මේක මහා ලොකු PC build එකක් නෙමෙයි. මේක මගේ වැඩවලටයි Premiere Pro මොනවා හරි රන් කරගන්න ඒ ටිකටයි තව ගේම් එකක් මොකක් හරි මේ දාගන්න සයිස් එකටයි අනිත් වැඩවලටයි හරියන බිල්ඩ් එකක් තමයි කරන්නේ. ඒක පට්ටම් බජට් බිල්ඩ් එකක්. නැත්නම් කිව්වොත් ලොකු ඒවට මොකටවත් දාලා නැහැ සල්ලි මහ ලොකුවට අනවශ්‍ය විදියට නැහැ. ඒ හින්දාමයි මම මේ වීඩියෝ එක කරන්න කියලා මේ හිතුවේ. දැන් ඉන්නේ බණ්ඩාරගම පොඩ පාස් කළා. දැන් අපි කැස්බෑ පැත්තට යනවා. යන්න ෂොප් එකට යන්න ඕනි. පිළියන්දට පොඩ්ඩක් එහාට යන්න ඕනේ. මට හරියටම දැන මතක නැහැ කොහෙද කියලා. බෝකුන්දරට යන්න ඕනේ. ෂොප් එක තියෙන එතන. එතන තමයි මේ බිල් එක ගන්නෙ. ඒකට පට්ටම් සපෝට් එකක් ආව මට මේ වෙලෙට. මේක අතරම මම කලින් වගේම අර කියන්න ඕනේ මේක අර බිල් කියලා මේවනේ මේ අතරම බිල් සිරාවටම මොකද ලක්ෂ 10 බිල්ුත් යනවා ලංකාවේ මෙතනම යනවා ලක්ෂ ගණන් වල බිල්. ඒවත් එක්ක මේක ඊටාම පොඩි බිල්ඩ් එකක් විතරයි. ඒ හින්දා තව ටිකක් තියෙන දුර අපි ගිහිල්ලා බලමු බිල්ඩ් එක කොහොමද කියලා. ෂොප් එක තඳුරලා දෙන්නම්. ෂොප් එක අතරම හොඳයි. මට මානම ගිහිල්ලා කතා බහ කළාට පස්සේ මට මානම හෙල්ප් එකක් දුන්නා මේ වැඩේ කරගන්න. නැත්නම් සිරාවට මේ වැඩේ වෙන්නේ නැහැ. හේතුත් මත තමයි මේ වැඩේ කරන්න යන්නේ. එහෙනම් ඉතින් වීඩියෝත් එක්කම ඉන්න. අපි බලමු ගිහලා මොකද වෙන්නේ කියලා. ඉන්න මෙතන තියෙනවා මේ ෂොප් එක. Good store. Hi. Ko ආවද අයියා? ඇතුළේද? නදිනා ප්ලේස් එක මොකද මැෂින් එක බිල් කරනකම් දෙන්නේ? නෙදී මෙයාගේ. මගේකද නෑ? නෑ. රත්නපුරේ. අම්මට රත්නපුරෙන් දාන්නේ? උදේම ආවද? ඔව්. දැක්කන් රට වටෙන්ම එනවා මේකට බඩු ගන්න. දැන් ගිහලා බලමු අයියා. ඒක කණවිදියක් කොටනම් කණවිදිය බලන්න. හරි මේ ටිකක් ට්‍රෑ වුණා බිල්ඩ් එක පටන් ගද්දී. දැන් තමයි අයියට පොඩ්ඩක් නිදහසක් ආවේ. මෙච්චරලා කස්ටමර්ස් පිට තිබ්බේ. ෂොප් එක ගැන කියන්න ඊට කලින් මම තෝරගත්ත බඩු ටික තියෙනවා. මේක කියන්න ඕනේ මේක පට්ටම් බජට් PC බිල්ඩ් එකක් කියලා මම කිව්වනේ. මොකද එකක් ලක්ෂ පයින් නැති වෙන්න මගේ වැඩ වලටයි එඩිටිංగ్ ක්වොලිටි එකටයි එඩිටිංగ్ වලටයි පොඩි ගේම් එකක් දෙයක් පොඩි නෙමෙයි නෝමල් ගේම් එකක් දෙයක් ගන්න පුළුවන්. මම තාම ග්‍රැෆික් කාඩ් එකක් ගහලා නැහැ. ග්‍රැෆික් කාඩ් එක පස්සේ ගහගන්න කියලා හිතාගෙන ඉන්නේ. ඒ හින්දා ලොකු ගේම් වලට යන්න විදියක් නැහැ. මොකද i3 10 එකක් ගන්න. එතකොට ඒකේ අර 2.GB ගානක් Intel graphic තියෙන හින්දා normal game එකකට අවුලක් නැහැ. හොඳයි. එහෙනම් මේ ටික තමයි මම දාලා තියෙන්නේ. Corsair DR4 8GB MHz 3200 RAM එකක් කරන් තියෙනවා. ඊට පස්සේ normal fan එකක් තියෙනවා. Core i3 10 Gen එකක් මේක graphic එක කියන එක. මොකද මම graphic card ගන්න නැති හින්දා
අදට Falcon 256GB NVMe SSD එකක් තියෙනවා. ඊට පස්සේ CV450 එකක් තියෙනවා මේ power supply එකක්. මේක board එක. එකත් එක්කම තියෙනවා මේක නමක් ගමක් දන්නේ නැහැ මොකක්ද අයියේ මේක? කේසින් එක? golden fill G9 golden fill. ඒක තමයි තියෙන්නේ මේ අද. දැන් තව පොඩ්ඩකින් බිල්ට් එක ගහන්න කියලා යන්නේ. හරි මේ දැන් ඉන්නවා ඩූඩ් ස්ටෝර් වල අධිපති මේ මොකද්ද නම මේ තරු කියලා කියන්නේ අපි ආදරේට. ඉතින් මේ අයියා තමයි මේ ඩූඩ් ස්ටෝර් එකේ මට මේ ටික ඔක්කොම ගන්න පට්ටම හෙල්ප් එකක් දීලා ඔක්කොම හරියට බලලා මොනවද ඕනි විදියට ෂේප් වෙන්න. මොකද මං කියලා දෙනවා මේක මොකෝ මේ ගොඩක්ම බජට් එකක් කියලා. නේ අයියේ. මේක ගොඩක්ම කියන්නේ පරිම බජට් අඩු කරලා ඔක්කොම කරලා තියෙන පුළුවන් තරම් විදියට තමයි කරලා තියෙන්නේ. ගාන. ඔව් ඒ වෙලේ යන්න පුළුවන් ගානට උපරිම දෙයක් කරලා තියෙන්නේ මෙතන මේ හරි හදන්න හදන්නේ මම මෙතනින් දාන්නම් ඩූඩ් ස්ටෝර් එකේ මේ YouTube channel එක නේද මොකද අපේ PC Genius. ඔව් PC Genius LK PC Genius LK. PC Genius LK කියලා මම මෙතනින් දාන්නම්. ඒක අනිවාර්යෙන් subscribe කරන්න. තව Instagram, Facebook ඔය ටික අපේ website එක ඩූඩ් ස්ටෝර් මම දාන්න ඔක්කොම මේ description එකෙන් දානවා. ඔයගොල්ලෝ බලන්න. ගිහලා අනිවාර්යෙන් යාගේ වීඩියෝස් බලන්න. වීඩියෝස් හොඳනම් සබ් කරන්න අනිවාර්යෙන්ම ඔයගලන් PC එකක් හදාගෙන තියෙනවා අනිවාර්යෙන් මෙන්න මොකද මම රෙකමන්ඩ් කරනවා. මොකද මට මාරම හෙල්ප් එකක් තිබ්බේ. ඒ නිසා දැන් වෙලාව පවෙන ඉක්මනට හදන්න ගමු එනවා. අපි යම් PC එකට. සෙක්සි ලුක් එකක් තියෙනවා මේක. මෙන්න තියෙනවා. ඒකට Windows ගන්නක මම දැන් ඉන්නේ. Windows ගාවට පස්සේ වැඩේ හරි. හරි මේ දැන් තමයි මගේ බිල්ඩ් එක ඉවරුනේ. අයි කියන්න ඕනේ මේක පට්ටම් පොඩි බිල්ඩ් එකක්. ඒ හින්දා වැඩි හිතන්න යන්න එපා. මොකද මේ ලංකාවේ ලක්ෂ ගණන් වල ලොකු බිල්ඩ් එනවා. මගේ බිල්ඩ් එකේ ගැන එහෙම හිතන්න එපා. මම මොකද දැම්මේ ගොඩක්ම මේ මං වගේ තව අය ඉන්නවා නෝමල් දෙයක් කරගන්න තමන්ගේ වැඩ ටික කරගන්න විතරක් නෝමල් බිල්ඩ් එකකට යන්න පුළුවන් අය. අනිත් එක මේක බ්‍රෑන්ඩ් නිව් දාලා තියෙන්නේ හැම එකක්ම. නෑ මගේ මේ පරණ PC එකේ මේ හાર્ඩ් එක දැම්ම මේක විතරයි සෙකන්ඩ් හෑන්ඩ් එකක් විතර තියෙන්නේ. අනිත් හැමදේම බ්‍රෑන්ඩ් නිව්. මට පට්ට උදව් කළා ඊයේ. thank you. Go. thank you. මේ මම ඒක නම් contact numbers ඔක්කොම දානවා. හරි දැන් අපි මේ බලමු කොහොමද මෙතෙන්ට එන්නේ කියලා shop එක කොහොමද යන්නේ මේ අයියා ඉන්නවා අයියගෙන් අහගන්න කොහොමද මේ shop එකට එන්නේ කියලා. ඔයාලට ලේසි Google Map එකෙන් අපේ search කරලා Dude Store කියලා Dude Store එකේ location පෙන්නනවා Google Map එකේ. එහෙමත් නැත්නම්
පිළියන්දල කැස්බෑව ප්‍රධාන පාර්කේ බෝකුන්දර හන්දියේ වඩා ලොකේෂන්ස් ලේසි नेविगेशन එකක් විදියට තියෙනවා පෙට්‍රල් ෂෙඩ් එක ඉස්සරහා තියෙනවා එතකොට ආර්ථික මධ්‍යස්ථානයේට මෙහා පැත්තේ පෙට්‍රල් ෂෙඩ් එක ඉස්සරහාම බිල්ඩින් එකේ උඩ තට්ටුවේ තියෙන්නේ ලේසි හොයාගන්න ඕනම කෙනෙක්ට පිළියන්දල කැස්බෑව පිළියන්දල හොරණ ප්‍රධාන මාර්ගයේ බෝකුන්දර හන්දිය පෙට්‍රල් ෂෙඩ් එක ඉස්සරහාම හරි එහෙනම් බොහොම ස්තුතියි thank you පට්ටම ලොකු උදව්වක් කළා මේ මට ඇත්තටම මාර වුණා නැත්නම් මට මේ බිල්ඩ් එකක් වෙන්නෙත් නෑ ඉස්සරහට මේ බිල්ඩ් එක පොඩ්ඩක් දැන් මේ මොනවාද VG කාඩ් එහෙම දාලා නෑ ග්‍රැෆික් කාඩ් ඒවත් ඉස්සරහට පුළුවන් විදිහට දාගන්නවා එතකන් මේ විදිහට යන අලුත් වීඩියෝ එක එඩිට් කරන්නේ මේ මැෂින් එකෙන්මයි හරි එහෙනම් මම කියු විදිහට PC Genius LK YouTube channel එක මම කලිනුත් දැම්මා මම යට දානවා description එකේ එන එක බලන්න subscribe කරන්න මාවත් subscribe කරන්න වීඩියෝ හොඳ නම් like එකක් දාන්න ඉස්සරහා මාත් එක්කම ඉන්න මේ වගේ ඒවා එන්නේ නැහැ මම මේ වගේ ඒවා කරන්නේ නැහැ කොහොමදත් මම ඉස්සරහට කොහොමදත් කරන්නේ මොටෝ බ්ලොගින් travel bloggers ඒවා තමයි එන්නේ vlogs එන්නේ ඉස්සරහට එන මම ගිහලා නම් දැන් පරක් වෙලා තියෙන හොඳටම drive වෙලා ඉක්මනට යන්නත් ඕනේ එන අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු පරිස්සමෙන් ඉන්න thank you bell button bye